Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී අපි නිතරම භාවිත කරන relative pronouns දෙකක් උගන්වන්නයි මේ සූදානම් වන්නේ. ඒ තමයි who සහ whom නිවැරදිව භාවිත කරන ආකාරය. අපි පළමුවෙන්ම who භාවිත කරන ආකාරය ඉගෙන ගනිමු. යම්කිසි පුද්ගලයෙක් පිළිබඳ වැඩිදුරටත් අදහස් ඉදිරිපත් කිරීමේදී වැඩිදුරටත් ප්‍රකාශ කිරීමේදී අපි who භාවිත කරනු ලබනවා. මෙන්න මේ වාක්‍ය දෙක බලන්න. සුරංග is a boy. සුරංග පිරිමි ළමයෙක්. He can speak 3 languages. ඔහුට භාෂා 3ක් කතා කරන්න පුළුවන්. පළමු වාක්‍යයේ boy ගැනම තමයි දෙවනි වාක්‍යයේ he කියලා අදහස් වෙන්නේ. මෙන්න මෙවැනි අවස්ථාවලදී අපි දීර්ඝ වාක්‍යයක් නිර්මාණය කිරීමේදී who භාවිත කරනු ලබනවා. අපි ඉස්සලා සිංහලෙන් මේක කතා කරලා ඉමු. අපි මෙන්න මෙහෙමනේ අදහස් කියන්නේ නේද? අපි කියන්නේ නැහැනේ සුරංග පිරිමි ළමයෙක්. ඔහුට භාෂා දෙකක් කතා කරන්න පුළුවන්. අපි සිංහලෙන් කතා කරනකොට එහෙම කියන්නේ නැහනේ. අපි මෙන්න මේ අදහස් දෙකම එකට එකතු කරලා තනි අදහසකින් නේද සිංහලෙන් කියන්නේ. කොහොමද ඔබ සිංහලෙන් කියන්නේ? ඒ අදහස් දෙකම එකට එකතු කරලා. මෙන්න මෙහෙමයි නේද? සුරංග භාෂා 3ක් කතා කරන්න පුළුවන් පිරිමි ළමයෙක්. සුරංග භාෂා 3ක් කතා කරන්න පුළුවන් පිරිමි ළමයෙක්. අන්න ඒ ආකාරයට නේද ඔබ සිංහලෙන් කීවොත් ඒ අදහස කියන්නේ. එහෙම නැතුව සුරංග පිරිමි ළමයෙක්. ඔහුට භාෂා 3ක් කතා කරන්න පුළුවන්. ඔහු ජීවත් වෙන්නේ නුවර. එහෙම තනි වාක්‍ය අපි කියන්නේ නැහැ. ඉංග්‍රීසියෙනුත් අපේ කතා කරනකොට දීර්ඝ වාක්‍ය නිර්මාණය කිරීමේ හැකියාව ඔබ තුල තිබිය යුතුමයි. ඒ නිසා who භාවිතය ඔබ දැනගත යුතුමයි. හොඳයි, අපි වාක්‍ය නිර්මාණය කරන්න යමු. සුරංග is a boy. He can speak 3 languages. අපි මෙතනදී he කියන දෙවනි වාක්‍යයේ he අයින් කරලා එතෙන්ට who භාවිත කරනු ලබනවා. සුරංග is a boy who can speak 3 languages. අන්න එතකොට තමයි සුරංග භාෂා 3ක් කතා කරන්න පුළුවන් පිරිමි ළමයෙක් යනුවෙන් දීර්ඝ අදහස නිර්මාණය වෙන්නේ. අපි තවත් උදාහරණ වාක්‍යයක් ගමු. කාංචනා is a girl. කාංචනා ගෑනු ළමයෙක්. She can sing songs well. ඇයට හොඳින් ගීත ගායනා කරන්න පුළුවන්. කාංචනා is a girl. කාංචනා ගැහැණු ළමයෙක්. She can sing songs well. ඇයට හොඳින් ගීත ගායනා කරන්න පුළුවන්. මෙන්න මේ සිංහල අදහස් දෙක එකට එකතු කරලා ඔබ කොහොමද තනි සිංහල වාක්‍යයකින් කියන්නේ? මෙන්න මෙහෙම නේද? කාංචනා හොඳින් ගීත ගායනා කරන්න පුළුවන් ගැහැණු ළමයෙක්. කාංචනා හොඳින් ගීත ගායනා කරන්න පුළුවන් ගැහැණු ළමයෙක්. එය කොහොමද ඔබ ඉංග්‍රීසියෙන් කියන්නේ? ඒ ආකාරයට කියන්න ඔබ who භාවිත කළ යුතුමයි. Kanchana is a girl who can sing songs well. දෙවනි වාක්‍යයේ she කියන එක අයින් කරලා එතෙන්ට who දාන්න. Kanchana is a girl who can sing songs well. කාංචනා හොඳින් ගීත ගායනා කරන්න පුළුවන් ගැහැණු ළමෙක්. බලන්න මෙන්න මේ උදාහරණය. ඊගා උදාහරණය. I have a lot of friends. මට ගොඩක් යාළුවෝ ඉන්නවා. They live in Canada. ඔවුන් ජීවත් වෙන්නේ කැනඩාවේ. ගොඩක් යාළුවෝ. යාළුවෝ ගැනමයි දෙවනි වාක්‍යයේ they කියලා අදහස් කරන්නේ. they කියන්නේ ඔවුන්. ඔවුන් කියන්නේ අර යාළුවෝ ටිකනේ. I have a lot of friends. මට ගොඩක් යාළුවෝ ඉන්නවා. They live in Canada. ඔවුන් ජීවත් වෙන්නේ කැනඩාවේ. එතකොට මේ සිංහල වාක්‍ය දෙක එකට එකතු කරලා තනි අදහසකින් කියන්නේ කොහොමද? මට කැනඩාවේ ජීවත් වෙන ගොඩක් යාළුවෝ ඉන්නවා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ who දාලා? I have a lot of friends who live in Canada. I have a lot of friends who live in Canada. මට කැනඩාවේ ජීවත් වෙන ගොඩක් යාළුවෝ ඉන්නවා. ඊටාම සරලයි මේ භාවිතය. ඔබ හොඳින් අවබෝධ කරගන්න, ප්‍රායෝගිකව නිවැරදිව භාවිත කරන්න. තවත් උදාහරණයක් අපි ගමු. This is the boy. මේ තමයි පිරිමි ළමයා. He scolded me yesterday. ඔහු මට ඊයේ බැන්නා. This is the boy. මේ තමයි පිරිමි ළමයා. He scolded me yesterday. ඔහු මට ඊයේ බැන්නා.
දැන් අපි කොහොමද කියන්නේ? දැන් සිංහලෙන් කිව්වත් අපි කියන්නේ මෙන්න මෙහෙමයි නේද? මේ තමයි ඊයේ මට බැනපු පිරිමි ළමයා. එහෙමනේ කියන්නේ. මේ තමයි පිරිමි ළමයා. ඔහු ඊයේ මට බැන්නා. ඔහු ඊටාම නරකයි. අපි එහෙම කියන්නේ නෑනේ නේද? එක අදහසකින් කියන්නේ. එක වාක්‍යයකින්, තනි වාක්‍යයකින් කියන්නේ අම්මේ මේ තමයි ඊයේ මට බැනපු කොල්ලා. එහෙම නේද කියන්නේ? කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? ඔබ දැන් දන්නවා. This is the boy who scolded me yesterday. This is the boy who scolded me yesterday. මේ තමයි ඊයේ මට බැනපු පිරිමි ළමයා. හොඳයි. මං හිතනවා ඔබට ඊටාම සරලව who භාවිත කරන ආකාරය අවබෝධ වෙන්නේ නැති කියලා. හොඳයි. අපි දැන් යමු whom භාවිත කරන ආකාරයත් ඉගෙන ගන්න. ඊට කලින් මම ඔබට සිංහල වාක්‍ය දෙකක් කියනවා. මේ සිංහල වාක්‍ය දෙකක්ද එහෙම නැත්නම් එකම අදහසද මේ කියන්නේ කියලා ඔබ මට කියන්න. පළවෙනි වාක්‍ය මෙන්න මේක. මේ තමයි මට ආදරය කරන ගැහැණු ළමයා. දෙවෙනි වාක්‍ය තමයි මේ තමයි මම ආදරය කරන ගැහැණු ළමයා. එකම අදහසද එහෙම නැත්නම් අදහස් දෙකක්ද? ආයෙත් මං කියනවා හොඳට අහගන්න. මේ තමයි මට ආදරය කරන ගැහැණු ළමයා. ඒ පළවෙනි වාක්‍යය. දෙවෙනි වාක්‍ය මේ තමයි මම ආදරය කරන ගැහැණු ළමයා. එකක්ද දෙකක්ද වාක්‍ය? ඔබට අවබෝධ වෙනව නේද? වාක්‍ය දෙකක්. හොඳයි. මේ තමයි මට ආදරය කරන ගැහැණු ළමයා කියනකොට අපි කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? This is the girl who loves me. This is the girl who loves me. මේ තමයි මට ආදරය කරන ගැහැණු ළමයා. මේ තමයි මම ආදරය කරන ගැහැණු ළමයා. දැන් ආදරය කරන්නේ කවුද? මම. මේ තමයි මම ආදරය කරන ගැහැණු ළමයා කියනකොට මෙන්න මෙහෙමයි කියන්නේ. This is the girl whom I love. This is the girl whom I love. මේ තමයි මම ආදරය කරන ගැහැණු ළමයා. වෙනස ඔබ අවබෝධ කරගන්නකො. එතකොට හොඳට මේ මනසට යනවා. තව උදාහරණයක් ගමු මෙන්න මෙහෙම. මේ තමයි මට බැනපු පිරිමි ළමයා. එහෙම නැත්නම් මේ තමයි ඊයේ මට බැනපු පිරිමි ළමයා. මීට කලින් මම මේ වාක්‍ය ඔබට කිව්වා. කොහොමද කියන්නේ? ඔබ දන්නවා. This is the boy who scolded me yesterday. එහෙම නේද කීවේ? This is the boy who scolded me yesterday. මේ තමයි ඊයේ මට බැනපු පිරිමි ළමයා. කොහොමද අපි කියන්නේ මේ තමයි ඊයේ මම බැනපු පිරිමි ළමයා? අන්න එතනදී අපි ගන්නෙ whom. මේ තමයි මම ඊයේ බැනපු පිරිමි ළමයා. මම තමයි බැන්නේ. මේ තමයි මම ඊයේ බැනපු පිරිමි ළමයා. This is the boy whom I scolded yesterday. This is the boy whom I scolded yesterday. අන්නේ ආකාරයට තමයි who සහ whom අපි භාවිත කරන්නේ. හොඳින් අවබෝධ කරගන්න ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී ඊටාම සරලව භාවිත කරන්න කියලා මම ඔබට යෝජනා කරනවා. හොඳයි එහෙනම් අපි තව අලුත් ලෙසන් එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.